හරි. න්‍යාය පත්‍ර. පුතේ න්‍යාය පත්‍ර කියන්නේ ප්‍රායෝගික ලේඛන අතර අපි නිදසුන් වලට කතා කරා මේ ප්‍රායෝගික ලේඛන වර්ගයක් තමයි න්‍යාය පත්‍ර කියලා කියන්නේ. අපිට විභාගෙට න්‍යාය පත්‍රයක් හදන්න එන්න පුළුවන්. හරිද? රාජකාරී ලිපියක් එන්න පුළුවන්, දැන්වීමක් එන්න පුළුවන්, එහෙම නැත්නම් ව්‍යාපාරික ලිපියක්, න්‍යාය පත්‍රයක්, අත්පත්‍රිකාවක් නේද? ඊහිඳ මොකක් හේද දන්නේ නැහැ. ඒ නිසා අපි හැම එකටම සූදානම් වෙලා යන්න ඕනේ. හරිද? න්‍යාය පත්‍රයක් කියලා කියන්නේ පුතේ උත්සවයක්, රැස්වීමක් වෙන්න පුළුවන්, වැඩමුළුවක් වැනි කිසියම් විශේෂිත අවස්ථාවක එම අවස්ථාවට අදාළ කාර්යයන් නිශ්චිත කාල රාමුවකට හා අනුපිළිවෙලකට පෙළගස්වා සකස් කරන ලද සැලැස්මක් න්‍යාය පත්‍රයක් නම් වේ. ඒ කියන්නේ පුතේ දැන් පුතේ උත්සවයක් වෙන්න පුළුවන්, රැස්වීමක් වෙන්න පුළුවන්, වැඩමුළුවක් වෙන්න පුළුවන් නේද? ත්‍යාග ප්‍රදාන උත්සවය, කලා උළෙල, ඒ වගේ වැඩමුළුවක් වෙන්න පුළුවන්, ක්‍රීඩා උත්සවය වෙන්නත් පුළුවන්. ඒ උත්සවේ විශේෂිත අවස්ථාවන්, ඒ අවස්ථාවට අදාළ කරන කාර්යයන් කටයුතු ටික නිශ්චිතව කාල රාමුවකට, කාල කළමනාකරණයක් ඇතුව පිළිවෙලකට, අනිවාර්යයෙන්ම පිළිවෙලකට පෙළගස්සන්න ඕනේ. අනුපිළිවෙලට පෙළගස්සලා සකස් කරන සැලැස්මකට අපි කියනවා න්‍යාය පත්‍රයක් කියලා. හරිද? එහෙනම් අපි දන්නවා දැන් න්‍යාය පත්‍රයක් කියන්නේ මොකද්ද? උත්සවයක්, රැස්වීමක්, වැඩමුළුවක් වැනි අවස්ථාවකට එයට අදාළ කාර්යයන් නිශ්චිත කාල රාමුවකට හා අනුපිළිවෙලකට පෙළගස්වා සකස් කරන ලද සැලැස්මක්. මේ තියෙන්නේ න්‍යාය පත්‍රයකට නිදසුන. රාජ්‍ය සාහිත්‍ය සම්මාන ප්‍රදානෝත්සවයට අදාළ න්‍යාය පත්‍රයක් තමයි තියෙන්නේ නේද? පැහැදිලිව දක්වලා තියෙනවා, සරලව ඒ කරුණු ඉදිරිපත් කරලා තියෙනවා. ඒ වගේම තමයි බැලු බැල්මට ඒ අර මේ ක්‍රමානුකූල බව අපිට මෙතනදී හොඳට පේනවා නේද? හරි, අපි එක දැන් බලමුකෝ. දැන් මේ තියෙන සාහිත්‍ය දින උත්සවයේ පෙළ ගැස්ම. හරිද? උත්සවයේ පටන් අරන් තියෙන්නේ පෙරවරු 9ට. හරිද? 9 ඉඳන් පෙරවරු 11:30ට තමයි අවසන් වෙලා තියෙන්නේ. එහෙනම් පුතේ අපි මේ ඉදිරිපත් කරන කාර්යයන් ටික මේ පෙරවරු 9ත් 11:30ත් අතර ගොනු වෙන්න ඕනේ. හරිද? මේ වෙලාවන් ටික මේ උදේ 9ත් 11:00ත් අතර තමයි අපි ලියන්න ඕනේ. හරිද? ඒ වෙලාවන් වලට බාහිර වෙලාවන් දාන්න බෑ. හරි, දේ සියල්ලම ඇතුළත් කරන්න ඕනේ මේ වෙලාවන් අතර. හරි, පෙරවරු 9ට ආරාධිත අමුත්තන් අසුන් ගැනීම තියෙනවා. ඊළඟට පෙර අසුන් ගැනීමට විනාඩි 15ක් විතර ගියාට පස්සේ 9:15ට පොල්තෙල් පහන් සිළු දැල්වීම නේද? ඒ සම්ප්‍රදානුකූලව සිදුවන සිරිත් වලට මුල් තැන දීලා ඒව සිදු කරන නැත්නම් ආගමික කටයුත්තක් තියෙනවා නම් ඒ ආගමික කටයුත්ත ඒව ගැන සඳහන් කරන්න ඕනේ. ඊළඟට පූජා නර්තනයේ තියෙනවා 9:20ට. ඊළඟට 9:25ට පිළිගැනීමේ කතාව තියෙනවා. එහෙනම් ඒ පිළිගැනීමේ කතාවට කොයිතරම් වෙලාවක් යයිද කියලා ඒ බලලා ඒ වෙලාව ඇතුළත් කරන්න ඕනේ. ඊළඟට 9:25ට පිළිගැනීමේ කතාව විනාඩි 5ක් තියලා 9:30ට උඩරට නර්තනාංගයක් ඉදිරිපත් කරලා තියෙනවා. හරිද? ඊළඟට 9:35ට ත්‍යාග ප්‍රදානය පළවෙනි අදියර 1. හරිද? දැන් පුතේ මේවට අපි වෙලාව වෙන් කරනකොට හරියට මේ යන වෙලාව වෙන් කරන්න ඕනේ. එහෙම නැත්නම් මේ උත්සවයේ අවුල් ජාලාවක් වෙනවා. හරි, අනුපිළිවෙල කාල කළමනාකරණේ ඉතාම වැදගත් වෙනවා. දැන් මේක පිළිවෙලටනේ වැඩ ටික යන්නේ. එහෙනම් මුල එක මුලට, අග කරුණ අගට, එහෙනම් ඉස්ස ආරාධිත අමුත්තන් අසුන් ගැනීම මුලින්ම ලියන්න ඕනේ. ඒක අගින් ලියන්න බෑ නේද? පටන් ගත්ත ගමන් ජාතික ගීය ගායනා කරොත් එහෙම ඒක වැරදි. උත්සවය අවසන් වෙනකොටනේ ජාතික ගීය ගායනා කරන්නේ නේද? පරීක්ෂකයා බලයි මේ මොකද මේ කියලා. එහෙනම් එතකොට අපිට සාර්ථක ලකුණක් හම්බ වෙන්නේ. එහෙනම් කොහොමද ලියන්නේ? එක පාට මොහොතට ලියන්න අමාරු නම් පාසලේදී ඔයගොල්ලෝ විවිධ උත්සව වලට සහභාගී වෙලා තියෙනවනේ. අන්න එක මතක් කරගන්න. ඒ ප්‍රායෝගික දැනුම මතක් කරගන්න. ඒ ප්‍රායෝගික දැනුම ආශ්‍රය කරගෙන, ඇසුරු කරගෙන, මතක් කරගෙන ඒ වෙලාවේ මොන මොන අංගද තිබ්බේ, පිළිවෙල කොහොමද ඉස්සෙල්ලාම තිබ්බේ, මොන දේවල්ද කියලා මතක් කරන්න. ඉස්සෙල්ලාම ඔය ආරාධිත අමුත්තන් අසුන් ගැනීම, පොල්තෙල් පහන් සිදු දැල්වීම, පූජා නර්තනය, පිළිගැනීමේ කතාව ඕවා එන්නේ මුලට. ඒ මුලට එන ටික පාඩම් කරගත්තත් කමන්නේ. හරිද? ඊළඟට මැදට එන්නේ මොන කොටස්ද?
ඊළඟට මේ තුළ විශේෂත්වයක් ප්‍රමුඛතාවයක් දෙන්න ඕනේ කාටද මොන වගේ අංගවලට දේවා කොහොමද ඇතුළත් කරන්නේ ඊළඟට ස්තුති කතාව තියෙන අවසානෙට නේද ඊළඟට ජාතික ගීය ගායනය සමාප්ති එහෙනම් අවමුල වගේම අවසානයත් අපි ලස්සන්ට ඉදිරිපත් කරන්න ඕනේ හනේද දැන් 9:50ට සමූහ ගායන අංගයක් තියෙනවා විදුහල්පතිතුමියගේ කතාව ත්‍යාග ප්‍රදාන අදියර දෙක එහෙනම් ඊට පස්සේ ආරාධිත දේශනයේ තියෙන උපහාර පිදීම ගීත නාටක එහෙනම් ඒ ඇතුළත් කරන අංග කාලම් කළමනාකරණයකින් යුතුව ඉදිරිපත් කරන්න ඕනේ. තේමාවට අදාළව තමයි අංග සකස් කරන්නත් ඕනේ. එහෙනම් අපි දැන් බලමු න්‍යාය පත්‍රයක් සැකසීමේදී සැලකිලිමත් විය යුතු කරුණු මොනවාද? අනිවාර්යයෙන්ම කාලය වෙන් කිරීමක් කරලා තියෙනවනේ. කාලය වෙන් කරන්න ඕනේ ඒ අංගයට යන වේලාව නිවැරදිව වෙන් කරන්න ඕනේ දැන් අපි හිතමුකෝ හිටි නාට්‍යයක් පෙන්වනවා කියලා. එහෙනම් ඒකට අඩුවෙන් වෙලාව දෙන්න හොඳ නෑ. හරියට මේ යන වෙලාව 10ක්ද 15ක්ද ඒවද හරියට ලියන්න ඕනේ. එහෙම නැත්නම් ඒ කාල කළමන අඩුවෙන් එහෙම ලියලා තිබුණොත් අර ඔක්කොම ඒ සැලැස්ම මේ න්‍යාය පත්‍රයේම පිළිවෙලකට ගලාගෙන යන්නේ ක්‍රමානුකූලව ගලාගෙන යන්නේ අවුල් වියවුල් තත්වයකට පත් වෙනවා. එහෙනම් ඒ ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. තේමාවට අනුව පෙළගැස්වීම සාහිත්‍ය මේ උත්සවෙන්න ඊට අනුව තමයි අංග පොතක් කෙලි දැක්වීම නම් ඊට අනුව ක්‍රීඩා උත්සවයක් නම් ඊට අනුව නේද දැන් ක්‍රීඩා උත්සවයකදී කෙම් ක්‍රීඩාංග පිළිබඳ මේ ක්‍රීඩා අංග පිළිබඳව තමයි මේ ක්‍රීඩාවන්ට තමයි මූලිකත්වය. එහෙම නැත්නම් නැටුම් ගැයුම් සින්දු කියන ඒවට නෙවෙයිනේ කලා උල ලක්න නැටුම් ගැයුම් නර්තන ඒවට මූලිකත්වය දෙන්න පුළුවන් නේද? දැන් පොල්තෙල් පහන් සිළු දැල්වීමත් වැඩමුළු ඒ කියන්නේ දැන් ක්‍රීඩා උත්සවයකදී වෙනම කලා උලනකදී ප්‍රධානත්වය දෙනවා ඒවට. ගේම ක්‍රීඩාවක පහන් සිළු වෙන ආකාරයකට නේද මේ දල්වන්නේ. එහෙනම් ඒවා මේ ඔලිම්පික් පහන දැල්වීම ඒවා පිළිබඳව නිවැරදිව සටහන් වෙන්න ඕනේ. ඊළඟට පුතේ සමහර ඒවා තියෙනවා මේ දැන් ඊළඟට විශේෂ දේශනය සඳහා ප්‍රමුඛතාවයක් ලබා දෙන්න ඕනේ. දැන් විශේෂ දේශනය සඳහා ප්‍රමුඛතාවයක් ලබා දෙන්න කියන්නේ එහෙනම් ඒ දේශනය කවුද කරන්නේ ඒ වගේ මේකට යන වෙලාව කොයිතරම් වෙලාවක් යනවද ඒවට ප්‍රමුඛතාවය දෙන්න ඕනේ. අර තේමාවට අනුව පෙළගැස්මිලි කියන කාරණාවෙදි පුතේ දැන් අපි ක්‍රීඩා උත්සවයක් නම් තියෙන්නේ අපි දැනුවත් වෙන්න ඕනේ ආරාධිත අමුත්ත ආවට පස්සේ පෙන්නන මේ ක්‍රීඩා තරඟ ඉසව් ටික මොනවද කියලා. ඊට කලින් ඒව මොනවද? එහෙනම් ඒව හොඳ අවබෝධයකින් තමයි අපි සකස් කරන්න ඕනේ. ඊළඟට අත්‍යවශ්‍ය අංග ඇතුළත් කිරීම. දැන් ආගමික වතාව සිද්ධ කරනවා නම් ඒව සම්ප්‍රදානුකූලව සිදුවෙන දේවල් යම් කිසි විශ්වාසයක් සිරිතක් ඒව ඇතුළත් කරන්න තියෙන අවස්ථාවන් තියෙනවා නම් ඒ අත්‍යවශ්‍ය අංග ඒ උත්සවයට අදාළව ඇතුළත් කරන්න ඕනේ. වැඩමුළුවක් විදිහට වගේ නෙවෙයි ක්‍රීඩා උලලක් නේද? ක්‍රීඩා උලලයි වැඩමුළුවක් කියන්නේ අංග දෙකක්. එහෙනම් ඒ අත්‍යවශ්‍ය අංග ඒ තේමාවට අනුකූලව අපි අන්තර්ගත කරන්න ඕනේ. හරි. එහෙනම් පුතේ න්‍යාය පත්‍රය සැකසීමේදී සැලකිලිමත් වෙන්න ඕන කරුණු අතර මාතෘකාව යොදන්න ඕනේ. න්‍යාය පත්‍රය කුමක් සඳහාද කියලා බැලු බැල්මට මේක කියවන එක්කෙනාට බලන මාතෘකාව යොදන්න ඕනේ. ස්ථානයක් තෝන්නම් ඉතින්ම දාන්න පුළුවන්, දිනයක් යොදන්න පුළුවන්, පැවැත්වෙන දිනය, ආරම්භ කරන ආකාරය, ඊළඟට මොන කතාද, විදුහල්පතිතුමාගේ කතාව, ස්තුති කතාව, නේද පිළිගැනීමේ කතා, මේව ඉදිරිපත් කරන්න ඕනේ. කලා අංග, මේ නර්තන ගායනය, ඒව ඉදිරිපත් කරන්න ඕනේ. ගායනා පමණක්ම යොදන්නේ නැහැ නේද? ඒක විචිත්‍ර විදිහට විවිධත්වයක් එතකොට ඒ අංග ඉදිරිපත් කරන්න ඕනේ. ඊළඟට සංවිධානාත්මකව අංග පෙළගස්සන්න ඕනේ. ඒවැ සංවිධානාත්මක බවක් තියෙන්න ඕනේ. ඒවා ආවට ගියාට ඉදිරිපත් කරන්නේ හොඳට සැලසුම් සහගතව සංවිධානාත්මකව ඉදිරිපත් කරන්න ඕනේ. ඊළඟට සාර්ථක අවසානයක් යොදන්න ඕනි. දැන් බලමු අපි න්‍යාය පත්‍රයකට අපිට ලකුණු හම්බෙන්නේ කොහොමද කියලා. ඔන්න පුතේ ඔෂිනී අපිට ලකුණු 15ක් හම්බෙනවා. හරිද? මේ ලකුණු 15 හම්බ වෙන්නේ යොහාන් ආකෘතියට ලකුණු 4ක් හම්බ වෙනවා. අන්තර්ගතයට ලකුණු 8ක් හම්බෙනවා. ශිල්පීය දක්ෂතාවයන්ට ලකුණු 3ක් හම්බෙනවා. දැන් මේ න්‍යාය පත්‍රයේ ආකෘතියට හම්බෙන ලකුණු 4 හම්බෙන්නේ ළමයි මාතෘකාව සිත් ගන්නා සුළු ආකාරයෙන් යොදලා තියෙනවද? ඒ කියන්නේ වැඩසටහනට ගැළපෙන විදිහට ආකර්ෂණීයව මේ පෙළගස්සලා තියෙනවද? නිර්මාණශීලීත්වයක් තියෙනවද? මෙන්න මේ කරුණවලට ආකෘතියට ලකුණු 4ක් අපිට හම්බ වෙනවා. ඊළඟට අන්තර්ගතයට අපිට ලකුණු 8ක්ම හම්බ වෙනවා. ඒ කියන්නේ පුතේ මේ
මේ ආරම්භ කරන ආකාරය, පොල්තෙල් පහන දැල්වීම, කලාංග, ඒව නියමිතව දක්වලා තියෙනවද, අනුපිළිවෙලට දක්වලා තියෙනවද, ගලපලා තියෙනවද, කාල කළමනාකරණයකින් යුතුව දක්වලා තියෙනවද, ආරාධිත අමුත්තගේ කතාව මේ අන්තර්ගත කරන්න ඕන දේවල් අන්තර්ගත වෙලා තියෙනවද, ඒවැය සංවිධානාත්මක බවක් තියෙනවද, කාල කළමනාකරණයක් තියෙනවද, ඔය කරුණුවලට ලකුණු හම්බ වෙනවා 8ක්. හනේද ඊළඟට අපි දන්නවනේ දැන් ශිල්පීය දක්ෂතාවලට ලකුණු 3 හම්බ වෙන්නේ මොනවටද කියලා නේද? නිවැරදි අක්ෂර වින්‍යාසයට හම්බ වෙනවා. නිවැරදි පද බෙදීමට හම්බ වෙනවා. ඊළඟට පැහැදිලි අත්අකුරු නේද? පරීක්ෂකයාට කියව ගන්න පුළුවන් විදිහ අත්අකුරු ලියන්න ඕනි. හනේද මුතු කැට වගේ ලියන්න කියලා නෙවෙයි අදහස් කරන්නේ. නමුත් පරීක්ෂකයාට කියව ගන්න පුළුවන් විදිහට ලියන්න ඕනි. ඊළඟට විරාම ලක්ෂණය නිවැරදිව යොදන්න ඕනේ. එතකොට මුළු ලකුණු 15 හම්බ වෙන්නේ මේ විදිහට. දැන් එහෙනම් අපි බලමු ආර්මේ වාර්ෂික ත්‍යාග ප්‍රදානෝත්සවයේ සම්බන්ධ න්‍යාය පත්‍රයක් තියෙනවා. ඒක කොහොමද සකස් කරලා තියෙන්නේ කියලා. හරි. අවධානය යොමු කරන්න. වාර්ෂික ත්‍යාග ප්‍රදානෝත්සවය සහස්පුර මධ්‍ය විද්‍යාලය. හරි. ඔන්න දැන් විද්‍යාලේ නමත් යොදලා තියෙනවා. ඊළඟට දිනේ දාලා තියෙනවා 2019 11 10. හරි. ඔයාලට ආවොත් වැඩසටහනේ නම, ස්ථානයේ, දිනේ. හරිද? ඊළඟට පස්වරු 2:30ට. දැන් හවස තමයි පස්වරු 2:30ට. පස්වරු 2:30 ඉඳන් 2:50 දක්වා කියා ඒ විදිහට දැන් යොදන්නේ. හරිද? පස්වරු 2:30ට අමුත්තන් අසුන් ගැන්වීම. ඊළඟට පස්වරු 2:50ට මොකද්ද වෙන්නේ කියලා තමයි ඊළඟට ලියන්නේ. හරිද? පස්වරු 2:50 වෙනකොට ප්‍රධාන ආරාධිත අමුත්තන්ගේ පැමිණීම. ඒ කියන්නේ හේවිසි කණ්ඩායමත් එක්කනම් එතකොට අවබෝධයක් එනවා. මේ හිවිසි කණ්ඩායම සමග තමයි මේ ආරාධිත අමුත්තගේ පැමිණීම සිද්ධ වෙන්නේ. එහෙනම් වරහන් ඇතුලේ හිවිසි කණ්ඩායම කියලා ලිව්වා. බලන්න පුතේ මේ මේ පස් වරු කියන එක කෙටි කළ පහ ප ප තිතක් ව තිතක් කියලා යොදලා තිනේ. වගේ කෙටි කරලා යොදන්න ඕනේ. ඒ වගේ මේවා එක එකක් යට එකක් ලස්සනට පෙළ ගස්වන්න ඕනේ. හරි කෙලින් ලියන්න ඕනේ. ඒවා ඒවටත් ලකුණු හම් වෙනවා. ඒ හින්දා හරි ලස්සනට මේ එකක් යට එකක් එක අකුරක්වත් එහෙම එහෙම වෙන්නේ නැතුව ලස්සනට ලියන්න ඕනේ. ඒ වගේ මේ ඊට කෙටීර බලන්නකො. කෙටීර එකක් මෙතන එකක් මෙතන එකක් මෙතන එහෙම නෑනේ. නයා ගියා වගේ නෑනේ. හරි ලස්සනට නේද සරල රේඛාවක් යනද වගේ හරි ලස්සනට තනි කෙලින් තියෙනවා. මේ වගේ පුතේ ඒවා හරිම ලස්සනට යටට දාන්න ඕනේ. ලියා එකක් යට එකක් ලියාගෙන යන්න ඕනේ ක්‍රමවත් බවට. හරි ක්‍රමවත් වේවා යොදන්න ඕනේ මේ විදිහට. හරි දෙකේ ලස්සනට පරීක්ෂකයා දැක්ක ගමන් එහැ යන විදිහට ආකර්ෂණීය වෙන විදිහට අන්තර්ගතය සකස් කරන්න. ඊළඟට පස්වරු 3ට උත්සවය ආරම්භ කිරීම හා පාසල් ගීතේ ගායනා කිරීම. එහෙනම් පාසල් ගීතේ ගායනා කළ තමයි උත්සවය ආරම්භ කරන්න. එක පස්සට 3ට. ඊළඟට 3:05ට පොල්තෙල් පහන දැල්වීම. ඊළඟට 3:15ට පූජා නර්තනය. එක කරන්නේ කවුද කියලා දාලා තිනවා වරහන් ඇතුලේ යොදන්න පුළුවන් විද්‍යාලීය නර්තන කණ්ඩායම. ඊළඟට 3:20ට පිළිගැනීමේ කතාව ඔන්න වරහන් ඇතුලේ දාලා තිනවා ප්‍රධාන ශිෂ්‍ය නායකයාගේ නම දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ පුතේ. හරිද? ප්‍රධාන ශිෂ්‍ය නායක කියලා වරහන් ඇතුලේ දැම්මනම් ප්‍රමාණවත්. ඊළඟට පස්සට 3:30ට ප්‍රාථමික අංශ ත්‍යාග සහතිකපත් ප්‍රදානය. එහෙනම් ප්‍රාථමික අංශයේ ත්‍යාග හා සහතිකපත් ප්‍රදානය විදුහල්පතිතුමා අතින් තමයි සිද්ධ වෙන්නේ ඉස්සෙල්ලාම. හරිද? එහෙනම් ඒක වරහන් ඇතුළේ විදුහල්පතිතුමා කියලා ලියුවා නම් අවශ්‍ය වෙන්නේ. ඊළඟට මේ ප්‍රාථමික අංශ ත්‍යාග ප්‍රදානය සිදු වුණාට පස්සේ ඒ අංශයෙන්ම ඔන්න ගායනාවක් ඊළඟට යොදලා තියෙනවා. ඊළඟට කනිෂ්ඨ අංශයට තමයි ත්‍යාග සහ සහතිකපත් ප්‍රදානය. ඒක දෙන්නේ දැන් ප්‍රධාන ආරාධිත අමුත්තව නොසලකා හරින්න බෑනේ. එයාට ප්‍රධානත්වයක් මෙතන දෙන්න ඕනේ, ප්‍රමුඛතාවයක් දෙන්න ඕනේ. එහෙනම් කනිෂ්ඨ අංශයේ ත්‍යාග හා සහතිකපත් ප්‍රදානයත් ප්‍රධාන ආරාධිත අමුත්ත. ඊට පස්සේ මේක උදාසීන බවක් කම්මැලිකමක් නැතුව ඉතාමත් උද්‍යෝගයෙන් පවත්වාගෙන යන්න ඕන නිසා අපිට විවිධ විචිත්‍රාංග ඇතුළත් කරන්න ඕනේ. ඊළඟට වාදන විශේෂාංගය තියෙනවා. ඊළඟට ජේෂ්ඨාංශ පාසල් වර්ණ සහතික ප්‍රදානය ප්‍රධාන ආරාධිත අමුත්තට තමයි එතන ප්‍රමුඛත්වය දීලා තියෙන්නේ. ඊළඟට ආරාධිත අමුත්තගේ කතාව නැන්දි ස්තුති කතාව විදුහල්පතිතුමා උත්සවයේ අවසානයේ ජාතික ගීය ගායනා කිරීම. එහෙනම් පාසල් ගීතෙන් ආරම්භ කරලා අවසානයේ වෙන්නේ සමාප්තිය සටහන් කරන ජාතික ගීය ගායනා කිරීමෙන්. ඔයාලට අවබෝධයක් තියෙනවනේ පාසලේදී මේවට සම්බන්ධ වෙලා. එහෙනම් පුතේ
අපි න්‍යාය පත්‍රත් කළේ ඉවරයි. මම සටහන ගෲප් එකට එවනවා. ඒක සම්පූර්ණ කරන්න ඕන.